Aibuan all Hamadinatame. Welcome back to my channel. So today I would like to share with you how to make a block for this beautiful dress. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වෙනතුරු ඔයාලටත් පුළුවන් මේ ලස්සන ගවුමේ පතුරම කොහොමද පහසුවෙන් නිර්මාණය කරගන්නේ කියලා ඉගෙන ගන්න. ඉතින් මේ ගවුම සඳහා ඔයාලා විසින් පාවිච්චි කරන්න අවශ්‍ය වෙන්නේ බුරුලක් රහිතව බේසික් බ්ලොක් එක. ඉතින් මම දාලා තියෙනවා මගේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ඔයාලට පුළුවන් ඒ ලින්ක් එක ආධාරයෙන් මේ බේසික් බ්ලොක් එක කොහොමද නිර්මාණය කරන්න කියලා ඉගෙන ගන්න. ඉතින් මේ ගවුමට අදාළ කර හැඩය අපි පාවිච්චි කරන්නේ බාස්කට් කර හැඩයක්. ඉතින් මූලික කර පළලින් අඟලක් මුලින් වැඩි කර ගන්න. ඊට පස්සේ මේ විදිහට තිරස් රේඛාවක් ඇඳලා එතෙන් සිට මේ විදිහට අඟල් 3මාරක් ලකුණු කරගන්න. එතකොට අපේ කර පළල විදිහට අපි ගන්නෙත් අඟල් 3මාරයි. ඊට පස්සේ මේ අත්කඩ පැත්තෙන් මම ලකුණු කරගත්තේ අඟල් 3. මොකද මේක බාස්කට් හැඩය කර හැඩයක් තමයි අපි නිර්මාණය කරන්නේ. එතකොට මෙතනින් අඟල් 3යි. මේ පෙරමැද පැත්තෙන් අඟල් 3මාරයි. කර පළලින් අඟල් 3මාරයි. ඊට පස්සේ ඔයාලා මේ විදිහට අත්කට පැත්තෙන් අඩු කර ගන්න ඕන අඟල් භාගයක්. ඉතින් මෙතනදී අපි ඉදිරිපස කරගැමුර ගත්තේ 3මාරයි. ඉතින් ඔයාලට අඟලක් අඩු කර ගන්න අවශ්‍ය වෙන්නේ උරහිසින්. දැන් මං උරහිස මුදුනේ ඉඳලා අඟල් 4මාරක් මේ විදිහට ලකුණු කරලා ප්‍රින්සස් ලයින් හැඩය මතු කරගත්තා. දැන් මේ අංශ ඩාට් එක ඔයාලට පුළුවන් මේ විදිහට මහ ගන්න නැත්තම් කපලා ඉවත් කරන්න. අංශයත් මේ විදිහට හැඩ කරගන්න. ඉතින් 8න් 3 සිට 8න් 4ක් ඔයාලට අංශයෙන් හැඩ කරගන්න පුළුවන්. ඊට පස්සේ ඉන ඩාට් එකත් මේ විදිහට ලකුණු කරලා සිරස් රේඛාවක් පහළ වාටිය දක්වාම ඇඳ ගන්න ඕනේ. දැන් මේ විදිහට ඔයාලා කපලා වට හදා ගන්න ඕනේ. මේ විදිහට මම කර කපා ගන්නවා. ඊට පස්සේ ඉන කොටස මේ විදිහට වෙන් කරගත්තා. දැන් මේ විදිහට අංශෙනුත් මම කපා ගන්නවා. ඩාට් එක මේ විදිහට කපලා අලව ගන්නවා. දැන් ඉන ඩාට් එකත් මම කපලා ඉවත් කෙරුවා. මේ අංශයෙන් අපිට ඒ තියෙන පොඩි ඩාට් එකත් මම කපලා ඉවත් කෙරුවා. ඉතින් අපි මුලින්ම කරන්න ඕන මේ සායේ ඩාට් එක ඉවත් කරගෙන තියෙනවා. දැන් මේක දෙක එකට මේ විදිහට සම්බන්ධ කරලා යටින් කොලයක් තියලා මේ ගවුමට අවශ්‍ය කරන හැඩය අපි හදා ගන්නවා. ඉතින් ඔයාලා එක කකුලක් ඉදිරියට තබාගෙන එතෙන් සිට වට මැනලා ඒක හතරට බෙදලා එන සංඛ්‍යාව පහළ වාටිය ලකුණු කරන්න. ඊට පස්සේ උකුලේ සිට මේ විදිහට හැඩ රේඛාවක් අංශයෙන් ඇඳගෙන වට කපා ගන්න ඕනේ. දැන් අපිට පුළුවන් මේ විදිහට නැවත හරි මැදින් මේක වෙන් කරගෙන අපේ කඳ කොටසට සම්බන්ධ කරගන්න අලව ගන්න. මොකද මේක කඳ කොටසත් සාය කොටසත් එක පළුවට සම්බන්ධ වෙච්ච ගවුමක් තමයි අපි මෙතන නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් එකවරම ඔයාලට මේක කරගන්න බෑ. ඇඟේ ගානට ලස්සනට හදා ගන්න ඕනේ නම් මේ හැම පියවරක්ම ඔයාලා අනුගමනය කර යුතුයි. දැන් ඔයාලා මේ කොටස නැම්මකට තියලා තමයි කපා ගන්න ඕනේ.
ඉතින් මේ විදිහට ඔයාලට අවශ්‍ය කරන ගවුමේ දිග අඟල් 28ක් මම අරගෙන තියෙනවා. ඉතින් ඔයාලට ඒක වෙනස් කරන්න පුළුවන්. මේක පහළ රපල් එක නැතුව තමයි මේ අඟල් 28. මෙහෙම වාසි තියාගන්නකොට මේ විදිහට තියාගන්න ඕනේ. උරහිසට අඟල් භාගයයි, ඊට පස්සේ කරට අඟල් භාගයයි, මේ වටේට අඟල් භාගේ තියාගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ අංශයට අදාළ කොටස කපා ගන්නකොට මේ විදිහට අඟල් භාගයක් තියාගන්න. ඒ වගේම අංශයට අඟල් භාගයේ සිට අඟලක් තියාගෙන ගවුම වට කපා ගන්න පුළුවන් රෙද්ද මත තියලා. ඉතින් මේකෙන් දෙකක් අපිට අවශ්‍ය වෙනවා. අංශ පැත්තෙන් කපාගත්ත එකෙන් දැන් අපි හදාගමු අපේ පිටුපස කොටස. ඉතින් පිටුපස කොටසටත් අපි පාවිච්චි කරන්නේ බුරුලක් රහිතව බේසික් බ්ලොක් එක. ඉතින් මතක තියාගන්න මේ ගවුම සඳහා අපි zipper එකක් දමා ගත යුතුයි. මොකද මේක ඇඟේ ගාන්නට හදාගත්ත fitted ගවුමක් නිසා. ඉතින් මේ විදිහට මම ඉන ඩාටය ලකුණු කරගත්තා. පහළට හිටින්නට උකුල දක්වාම නෙමේ, උකුලට වඩා අඟල් 2ක් ඉහළින්. දැන් හොඳින් බලන්න අපි මොනවාද කරගත යුතු වෙනස්කම් කියලා. ඉතින් මෙතනදී අපි ඉදිරිපසට ගත්ත කර පළලම ගත යුතුයි. නමුත් කර ගැඹුර ඔයාලට වෙනස් කරගන්න පුළුවන්. අඟල් 2 සිට අඟල් 2.5ක් ඔයාලට වඩා සුදුසුයි. ඒ වුණාට ඔයාලට කැමති නම් වෙනස් කරගන්න පුළුවන්. කර පළලින් අඟලක් මේ විදිහට වැඩි කරගන්න මූලික කර පළලින්. ඊට පස්සේ මෙන්න මෙතනින් ඔයාලට පුළුවන් අඟල් 2ක් ලකුණු කරගන්න. ඒ වගේම අඳින උරහිස අපි ගත්තී ඉදිරිපසට අඟල් 2යි. ඒ වගේම පිටුපසටත් ඔයාලා මේ විදිහට ගන්න ඕනේ අඟල් 2මයි. එතකොට උරහිසින් ඔයාලා අඩු කර ගන්න ඕනේ අඟල් භාගයක්. මට මෙතන වැරදීමකින් අඟල කියලා මාක් වුණාට ඔයාලා ලකුණු කර ගන්න ඕන අඟල් භාගයක්. ඊට පස්සේ අපි මේ මෙතනින් ඒ කියන්නේ අපේ පිටුපස කර ගැඹුර අපි ලකුණු කර ගන්නවා මෙතන ඉඳලා මෙතෙන්ට අඟල් 3ක් අපිට තියෙනවා. එතකොට ඔයාලට මේ විදිහට මාක් කරගත්තාම ඔයාලට දැන් අවශ්‍ය වෙනවා zipper එක සඳහා මේ විදිහට 8න් 3ක් හෝ 8.5ක් හැඩ කරගන්න. ඊට පස්සේ ඔයාලට තවත් පුළුවන් මෙන්න මෙතනින් 8න් 3ක් ඉහළටත් පහළටත් ලකුණු කරගන්න. ඉතින් මේක හැමෝටම අවශ්‍ය වෙන්නේ සමහර අයගේ කර්ව් ඇඟවල් තියෙනවා ගොඩක් ඇතුළට ගිහිල්ලා. ඒ වගේ අයට අනිවාර්යයෙන්ම ශිපර් එකක් පාවිච්චි කරනකොට අපි මේ විදිහට හැඩ කර ගන්නවා. ඒ කපාගත්ත ඒ කොටස අපි ශිපර් එක සඳහා අඩු කරගත්තේ 8න් 3 අපි අංශයෙන් මේ විදිහට ලබා දුන්නා. ඊට පස්සේ මම ප්‍රින්සස් ලයින් හැඩය මේ විදිහට ඇඳගත්තා. දැන් අපි මේක වට කපා ගමු. දැන් මේ විදිහට ඉන කොටසක් වෙන් කරලා අපි zipper එක සඳහා දීපු 8න් 3ත් මේ විදිහට අලව ගත්තා. දැන් අපි කර වටත් මේ විදිහට කපා ගන්නවා. දැන් අපිට මේ විදිහට පළු දෙක තියෙනවා. දැන් හොඳින් බලන්න අපි අංශෙනුත් මේ විදිහට 8න් 3ක් අඩු කර ගන්නවා. දැන් නැවත මේක තනි පළුවට අලව ගන්නවා. දැන් මේ විදිහට අපිට මේක එකතු කර ගන්නකොට ඔයාලට පේනවා මෙතන කර්ව් හැඩයක්. එහෙමත් නැත්නම් ඇති වෙලා තියෙන පොඩි A line හැඩයක්. දැන් අපි කොහොමද ඒක නැති කරගන්නේ? අපි ඉදිරිපසට කරගත් ආකාරයටම පිටුපස සායක කොටසේ පළු දෙක එකට තියා ගන්නවා. ඊට පස්සේ අපිට ස්වභාවිකම එන මේ A line හැඩය අපි තවත් කොලයක් යටින් තියලා මේ විදිහට අයින් කරගන්නව අංශයෙන්.
මොකද අපිට මේ ගවුම් මෝස්තරේ තියෙන්න ඕන ඇඟේ ගානට. ඔයාලට පේනවා. ඉතින් ඒක තමා මේ විදිහට අපි ස්ටෙප් බයි ස්ටෙප් නිර්මාණය කරගන්නේ. දැන් හොඳින් බලන්න. අපි දැන් මෙතන කිසිම රැල්ලක් එන්නේ නැහැ මහනකොට. ඇඟේ ගානටම ඔයාලට නිර්මාණය කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට බලන්න හොඳින් තියෙනවා. ඉතින් ඔයාලට වෙනස පෙන්වෙමින් තමයි මම මේ විදිහට කියලා දුන්නේ. ඉතින් මේ වගේ ගොඩාක් දේවල් තියෙනවා අපිට මෙහුම් කලාව ඉගෙන ගන්න. ඉතින් මගේ ඔන්ලයින් ක්ලාසස් වලට සම්බන්ධ වෙනකොට ඔයාලට පුළුවන් ගොඩාක් අලුත් දේවල් අලුත් ටිප්ස් ඉගෙන ගන්න. ඉතින් කැමති අයට පුළුවන් සම්බන්ධ වෙන්න. ඉතින් දැන් ගොඩක් කෝසස් ඉවර වෙලා තියෙනවා. ඔයාලට පුළුවන් මුදල් ගෙවලා ඔන්ලයින් වෙන්නේ නැතුව Gmail address එකක් මගින් වීඩියෝස් ලබාගෙන ඔයාලට අවශ්‍ය කරන දැනුම ගෙදර ඉඳන්ම ඉගෙන ගන්න. ඉතින් ඔයාලට නොතේරෙන තැනක් තියෙනවා නම් මාව සම්බන්ධ කරගන්න පුළුවන්. දැන් අපි බලමු මේ සිපර් එක අල්ලගන්න කොටසට කොහොමද මෙහුම් වාසි තියාගන්නේ කියලා. ඉතින් ඔයාලා මේ විදිහටම ඇදේටම තමයි මෙහුම් වාසි ටික තියාගෙන ඉන්න ඕනේ. කෙලින් කරගන්න යන්න එපා. මොකද අපි එතනින් කොටසක් කපලා අයින් කරගෙන තියෙනවා. එතකොට ඒ ආකාරයටම තමයි අපි මෙහුම් වාසි තියාගන්න ඕනේ. නැත්නම් අපි කපාගත්තේ කොටසෙන් ප්‍රයෝජනයක් අපිට නැහැ. මොකද පිටට හොඳට හේතු වෙන්න හින්දානේ අපි ඒක නිර්මාණය කරලා තියෙන්නේ. ඒ නිසා ඔයාලා මේ දේවල් පිළිවෙලට කරගන්න ඕනේ. ඉතින් මේ කොටසටත් මෙහුම් වාසි කොහොමද තියාගන්නේ කියලා බලමු. ඉතින් අංශයෙන් ඔයාලට පුළුවන් අඟල් භාගයේ සිට අඟලක් තියාගන්න. ඉතින් ඔයාලට පේනවා අපිට ඇඳුම නිසියාකාරව නිර්මාණය කරන්න නම් එකවර ඒක කරන්න බෑ. පියවරෙන් පියවරට හරියට පිළිවෙලට කරගන්න ඕනේ. ඉතින් නොවැම්බර් මාසේ පටන් ගන්න පාටි ෆ්‍රොක්ස් වලට ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් ලයිව් වෙනවා නම් 25 දෙනෙක් විතරයි සහභාගී කරවගන්නේ. අනිත් ඕනෑම කෙනෙකුට වීඩියෝස් ගෙනත් අරගෙන ඔයාලට පුළුවන් බලා ගන්න. දැන් අපි බලමු මේ ගවුමේ වාටියට අල්ල තින රපල් කොටස කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් ඔයාලට ඒ රපල් කොටස නිර්මාණය කරනකොට වැඩිපුර ප්ලේයර් ගතියක් අවශ්‍ය නම් ඔයාලට පුළුවන් මේ අපි එක කකුලක් ඉස්සරහට තියලා ගත්ත වටමිනුම 6.2.8න් බෙදලා ගන්න. ඔයාලට රැලි ගොඩාක් ඕන නැත්නම් 1.5.7න් බෙදලා ගන්න. ඔයාලට වැඩිත් නැති අඩුත් නැති ප්‍රමාණයට ගන්න ඕන නම් ඔයාලට පුළුවන් 3.1.4න් බෙදලා අපිට පාවිච්චි කරන්න. දැන් මම මෙතන ඔයාලට පෙන්නන්නේ මුලින්ම ඒ වට ඒ කියන්නේ 32 1.5.7න් බෙදාගෙන. එතකොට මට ලැබෙනවා අර ඒ විදිහට අඟල් 20.3.8ක්. ඊට පස්සේ මේ රපල් කොටසේ උස විදිහට අඟල් 5ක් මම ලකුණු කරනවා. එතකොට මට අවශ්‍ය වෙනවා අඟල් 25.3.8. ඉතින් මේ 20.3.8 ඔයාලට රවුම් ගානක් විදිහට 20.5ක් විදිහට ගන්න පුළුවන්. දැන් මම මේ විදිහට අඟල් 25.5ක් උසටත් පළලටත් එකම ගාන අරගෙන තනි පළුවට මේ රපල් කොටස හදා ගන්න. ඉතින් මම මෙහෙම මේක නිර්මාණය කරනකොට මට ගොඩාක් මේ ෆ්ලෙයර්ඩ් ගතියක් එන්නේ නැහැ මේ රපල් කොටසට. ඒකට හේතුව තමයි අපි පාවිච්චි කරපු සූත්‍රය. අපි පාවිච්චි කරුවේ 1.5.7 කියන සූත්‍රය. ඉතින් මෙතනදී මම පරිමාණයට ඇඳලා නැහැ. මේ විදිහට සාමාන්‍යයෙන් මම ඇහි මෙම්මෙට තමයි මේ විදිහට ඇඳගත්තේ. ඉතින් මේ වගේ කොටසක් තමයි ඔයාලට හම්බ වෙන්නේ ඔයාලගේ ගවුමට අල්ල ගන්න. ඉතින් ඔයාලට පේනවා වැඩි රෆල්ස් ගතියක් මෙතන නැහැ. එතකොට මේ තියෙන්නේ 1.5
5යි 7යි කියන සූත්‍රය යොදාගෙන හදාගත්ත රපල් කොටස. එතකොට මේ අංශ ටික මහලා අවසානයේ ඔයාලට පුළුවන් මේ වගේ කොටසක් පරිමාණයට කපලා ඔයාලගේ ගවුමට අල්ල ගන්න. දැන් මම ඔයාලට පෙන්වන්න යනවා අපේ ඒ වට ප්‍රමාණය 3.14න් අපි බෙදාගෙන ඊටකට අපි එකතු කරනවා අපිට රපල් එක සඳහා අවශ්‍ය කරන උස. මෙතන මට අර ඒ විදිහට ලැබෙනවා 10.19. ඉතින් ඔයාලා රවුම් ගානක් විදිහට අඟල් 10 ගන්න පුළුවන්. ඊට පස්සේ රපල් එකේ උස අඟල් 5යි. අපි ඒ 15 වැඩි කරනවා දෙකකින්. එතකොට අපි ගණනය කරගත් ඒ සංඛ්‍යාව මෙන් දෙගුණයක් පල්ලටත් එක ගුණයක් උසටත් අරගෙන රෙදි කොටසක් මත මේ විදිහට දෙකට නමාගෙන අපිට පුළුවන් අපි හොයාගත්ත අරය ලකුණු කරලා වට කපා ගන්න. ඉතින් මේ කොටසත් මම පරිමාණයට නෙමෙයි කපලා තියෙන්නේ. ඔයාලට පෙන්වන්න ඕන නිසා මම පොඩි පරිමාණයෙන් මේ විදිහට ඇහි මට්ටමට කපාගත්ත පොඩි සාම්පලයක් තමයි මේ තියෙන්නේ. එතකොට ඔයාලට පේනවා හොයාගත්ත සංඛ්‍යාවෙන් දෙගුණයක් පල්ලටත් සොයාගත්ත සංඛ්‍යාවෙන් එක ගුණයක් උසටත් තමයි අපි රෙදි කොටස කපාගත්තේ. ඉතින් ඒ කොටස සඳහා ඔයාලට පතුරන් අවශ්‍ය නැහැ. දැන් අපි බලමු අත් කොටස කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් හරිම පහසුවෙන් ඔයාලට මේ අත හදා ගන්න පුළුවන්. පොඩි රැලි ප්‍රමාණයක් උඩට ගිහිල්ලා තියෙනවා. ඉතින් මූලික අත නිර්මාණය කරලා ක්‍රවුන් උස අඟල් 2කින් මේ විදිහට උස්ස ගන්න. ඉතින් ගොඩාක් තදටත් නැති, ගොඩාක් බුර්ලටත් නැති සාමාන්‍ය ලස්සන පෆ් වෙච්ච අතක් මෙතන තියෙන නිසා අපි පුංචි වෙනස්කමක් විතරයි මෙතන කරගන්නේ. එකක් තමයි ක්‍රවුන් උස අඟල් 2කින් වැඩි කරගත්තා. ඊට පස්සේ මේ විදිහට මැදින් වෙන් කරගන්නවා වෙන් නොවන ලෙස. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක එකවරම රෙද්ද මත තියලා වට කපාගෙන ඔයාලට ප්‍රයෝජනෙට ගන්න. ඉතින් මෙහන් වාසිත් මේත් එක්කම තියාගන්න පුළුවන්. ඉතින් අමතක කරන්න එපා කරවරට පේසිම් කපා ගන්න ඕන. ඒක වගේම ඔයාලා අංශ එහෙම මහලා අත් කොටස් මහලා අවසානයේ තමා රපල් කොටස ඔයාලා අල්ල ගන්න ඕනේ. ඉතින් මං හිතනවා ලොකු දැනුමක් මේ වීඩියෝ එක තුලින් ලබා ගන්න ඇති කියලා. ඉතින් හමු වෙමු නැවතත් ඔයාලා හැම දිනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින්. Thank you so much for watching my video. See you with another valuable video. Till then, take care. Bye bye.